අයිබෝන් සුබදවසක් ප්‍රාර්ථනා කරන ඔයගොල්ලෝ සියලුම දෙනාට. ඉතින් අද අපි මේ වීඩියෝ එකකින් කතා කරන්න යන්නේ ටිකක් ප්‍රැක්ටිකලි දෙයක් ගැන. ඒ කියන්නේ ගොඩක් අය එච්චර කියා කරන්නේ නැති දෙයක්. ඒ තමයි මේ Cubase එකේ අපිට දීලා තියෙන ට්‍රැක්ස් වර්ග ටික. ඒ කියන්නේ අපි සාමාන්‍ය ප්‍රොජෙක්ට් එකක් කරද්දී ඕන කෙනෙක් රෙකෝඩින් එකකදී පාවිච්චි කරන ඔඩියෝ ට්‍රැක් එක, ඉන්ස්ට්‍රුමන්ට් ට්‍රැක් එක. ඒක හැමෝම යූස් කරන්නේ. ඒව කරලා ට්‍රැක් එක රෙකෝඩ් කරගන්න එක. එහෙම නැත්නම් VST එකෙන් හදන ට්‍රැක් හදන එක තමයි අපි කරන්නේ. හැබැයි ඒ වැඩේ ලේසි කරගන්න අපි වර්ක් ෆ්ලෝ එක ලේසි කරගන්න අපිට තව පොඩි ෆීචර් ටිකක් මේ Cubase එක ඇතුළේ දීලා තියෙනවා ට්‍රැක්ස් වලින්. ඉතින් අපි එච්චරම යූස් වෙන්නේ අපි ගිහලා හොයන්නෙත් නෑ ගොඩක් අය මොනවද කියලා. ඉතින් අන්න ඒ ටික මොනවද කියලා කතා කරන්න තමයි මම අද මේ ලෑස්ති වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. මේ වීඩියෝ එකට like එකක් දාන්න. හරි. එතකොට මුලින්ම අපි නිකන් බලමු මොනවද මේ තියෙන ට්‍රැක්ස් වර්ග ටික කියලා. මම එක එක හිමීට කියාගෙන යන්න. ඊට පස්සේ මම කියන්න මොනවද අපි මේ අද වීඩියෝ එකේ කතා කරන්නේ මේන්ලි මේ අපේ work flow එක ලේසි කරගන්න ඒගොල්ලෝ දීලා තියෙන features ටික කියලා. හරි. ඔයගොල්ලෝ මෙතන මෙන්න මේ වගේ area එක right click කරාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් Cubase එකේ තියෙන tracks වර්ග ටික. එතකොට මේක ඇවිල්ලා Elements 11 කියන version එක. ඔයගොල්ලෝ පාවිච්චි කරන version එක Pro එකක් නම් මෙතන ඊට වැඩිපුර tracks ගන්න ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. එතකොට ඒකේ ටිකක් වැඩිපුර දේවල් ටිකක් තියෙනවා. උදාහරණයක් විදිහට tempo track එක, signature track එක, ruler track එක, මේ වගේ දේවල්, VCA faders, ඒ වගේ දේවල් අපිට බලා ගන්න Elements version වල. හැබැයි Pro version එක ගන්න ඔයගොල්ලෝ පාවිච්චි කරන ඔයගොල්ලන්ට ඒවත් බලා ගන්න පුළුවන්. අද මම මේ ටික ගැන කතා කරන්න අපි මූලිකව පාවිච්චි කරන ටික. මෙතන මුලින්ම තියෙන audio track එක සාමාන්‍යයෙන් අපි audio එකක් record කරද්දී mic එක, guitar එකක්, instrument එකක් record කරද්දී පාවිච්චි කරන track එක තමයි audio track එක හැමෝම දන්න එක. ඊට පස්සේ instrument track එක, VST instrument එකක් පාවිච්චි කරනවා නම් MIDI keyboard එකකින් ගන්න හරි computer keyboard එකකින් හරි මොකක් හරි කරලා අපි VST instrument track එක කරනවා නම් අපි පාවිච්චි කරන්නේ instrument track එක. ඊට පස්සේ තියෙනවා MIDI track එක. මම හිතන්නේ මේක use කරලා තියෙන හරි අඩු ඇති. පොඩි දේවල් වලට use කරන්න පුළුවන්. විශේෂයෙන්ම අපිට voice වලින් එහෙම ටිකක් අමුතු වැඩ ගන්න ඕන නම් voice ටිකක් අපේ මේ keyboard එකේ note එකට assign කරලා නිකන් අමුතු වැඩක් කරන්න පුළුවන් MIDI track එකෙන්. එහෙම නැතුව අපිට එහෙම විශේෂයෙන්ම MIDI tracks වමනා වෙන තැන් හරි අඩුයි. ඉතින් ඒක ගැන අපි වෙනම කතා කරමු. කොහොමද මේක MIDI track එක ඊළඟට තියෙනවා sampler track එක. ඉතින් ඔය හතර සාමාන්‍යයෙන් ඕන කෙනෙක් use කරලා තියෙනවා. ඊළඟට තියෙනවා add effect track එකත් ඕන කෙනෙක් use කරලා තියෙන සාමාන්‍යයෙන් පාවිච්චි වෙන දේවල්. මෙතනින් එහාට තියෙනවා අපිට ටිකක් අපේ මේ වැඩේ ලේසි කරගන්න තියෙන tracks ಜಾති ටිකක්. මුලින්ම හම්බෙන්නේ group track එක. ඒතකොට මෙහෙමයි. සාමාන්‍යයෙන් ඔයා ලොකු track එකක් හදලා නැත්නම් සම්පූර්ණ වගේ track එකක් produce කරලා නැත්නම් ඔයාට group track එක use කරලා නැතුව ඇති. හැබැයි සමහරට ඔයා එහෙම කරලා තිබා group track කියන එක use කරලා නැතුව ඇති. එහෙනම් මම අද කියලා දෙන්න මොකද්ද මේ group track එක කියන්නේ සහ මේකෙන් කොහොමද ඔයාගේ workflow එක ඉස්සරහට කරගන්න වගේ mixing session එක speed සහ accurately ඔයාලා ලේසියෙන් කරගන්න පුළුවන් කොහොමද කියලා. group track. ඊළඟට තියෙනවා folder track. ගොඩක් අය use කරලා නැතුව ඇති. වටින දෙයක් folder track එක. ඔය දෙක තමයි මම අද විශේෂයෙන්ම use කරන්නේ. ඊට පස්සේ ඊට අමතරව arrange track එක සහ code track එක වට පේන දේ දෙක fade වෙලා තියෙනවා. මොකද ඒවා එකයි ගන්න පුළුවන්. දැන් මේ project එකේදී මම arrange track එකක් සහ code track එකක් අරන් තියෙනවා. ඉතින් ඒ නිසා ඒවා fade වෙලා තියෙනවා. වට arrange track, code track කියනවා සහ ruler track කියනවා. එකයි ගන්න පුළුවන්. එකට වැඩි ගන්න බෑ. ඊට පස්සේ ඒක fade out වෙලා යනවා. හරි. අපි වැඩේ පටන් ගමු. එතකොට මේ project එක ගැන කිව්වොත් මේක ඇවිල්ලා cover song එකක්. මම චුට්ටක් ප්ලේ කරලා පෙන්නන්න මට සම්පූර්ණයෙන් පෙන්නන්න බෑ මොකද මේ සින්දුව තාම රිලීස් කරලා නැති නිසා. ඉතින් මේ ප්‍රොජෙක්ට් එක ගත්තේ මම මේක ටිකක් කැමතියි. මම ගොඩක් ආසයි කරපු ප්‍රොජෙක්ට් එකක්. ඉතින් මම පොඩ්ඩක් ප්ලේ කරලා පෙන්නන්න ඉන්ට්‍රෝ එකයි කෝරස් එකේ මුල් හරියයි. ඔයගොල්ලෝ අනිවාර්යෙන් අහලා තියෙන සින්දුව. මේක හොඳට අහලා තියෙන සින්දුව. ඉතින් චුට්ටක් බලලා අපි මම කතාව පටන් ගන්නම් කොහොමද මේ වැඩේ ඉස්සරහට ගියේ කියලා. අහලා බලමු. Numba pamanak sinase kian mage unchi kumariye kian mage unchi sinuye. හරි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි යන්නේ. පුංචි කුමරිය ශ්‍රීහාන්විලගේ song එකේ cover එකක් තමයි මේ තියෙන්නේ. බොහෝ විට මේ මාසේ හෝ ලබන මාසේ ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේක වීඩියෝ එකක් කරලා ඔක්කොම කලිවර කරලා තියෙන්නේ. අපිට සින්දුව කරන්න විතරයි තියෙන්නේ. ඉතාමත් ඉක්මනින් ඔයගලන්ට මේක බලා ගන්න පුළුවන් YouTube එකේ සහ streaming platform වල. හරි.
දකොට මම පෙන්න්න කොහොමද මේක කරේ කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන ට්‍රැක්ස් ඇති මං හිතන්නේ සෑහෙන ගානක්. හැබැයි බැලූ බැලමට ප්‍රොජෙක්ට් එක එහෙම ලොකු සංකීර්ණ බවක් පේන්නේ නැහැ. හරි සරලයි ප්‍රොජෙක්ට් එක. ඔයගොල්ලන්ට පේනවා මේක ලොකු දෙයක් නැහැ. ඉතින් මේ වගේ ට්‍රැක්ස් ගොඩක් තියෙන සෝං එකක් කොහොමද මෙච්චර සරල විදිහට මම මේ පොඩි ඉන්ටර්ෆේස් එකක් ඇතුළේ තියාගෙන ඉන්නේ. අන්න ඒකට තමයි මම අර කියපු ට්‍රැක්ස් මම පාවිච්චි කරන්නේ. මම නෙමෙයි ගොඩක් අය පාවිච්චි කරනවා. හැබැයි දන්නේ නැති ටික දෙනෙක් ඉන්නවා. ඒගොල්ලෝ ඒ වෙච්චර යූස් කරන්නේ නැහැ. එතකොට වෙන්නේ වගේ ප්‍රොජෙක්ට් එක ගොඩක් කම්ප්ලෙක්ස් වෙනවට වැඩි කරගෙන යන අමාරුනේ සහ ප්‍රොජෙක්ට් එක අද කරලා හෙට එක දිගට ඔක් කරගෙන ගියොත් ගැටලුවක් නෑ. හැබැයි වාද කරලා ආපහු සතියකින් දෙකකින් මැෂින් එක ඕපන් කරලා ප්‍රොජෙක්ට් එක ඕපන් කරලා බැලුවොත් මට අපිට දුසන හිතා ගන්න බෑ. පාර්ට්ස් කොහෙද තිබ්බේ මේක ඇයි කොහෙද තිබ්බේ මේක කොහෙද තිබ්බේ මේක මේක මොකද මුකුත් හිතා ගන්න බැරි වෙනවා. ඉතින් අන්න එහෙම නොවෙන්න ඔයාලට වගේ මේ වැඩේ ලේසි කරලා සහ ටයිමින් එක ගොඩාක් අඩු කරගන්න පුළුවන් මම මේ කියන ෆීචර්ස් ටික පාවිච්චි කරොත්. හරි. මේක මෙහෙමයි. මෙහෙම දෙයක් තියෙනවා. ඔයාලට දැන් මේ ෆීචර්ස් පාවිච්චි කරනකොට ඔයාලට ආපහු මේක හරි පොඩි නේ මේක කම්මැලි මේක හදාගන්න මට සෑහෙන වෙලාවක් යනවා කියලා. ඔව් ඒක ඇත්ත. මම මේ කියන විදිහට කෝඩ් ට්‍රැක් එකක් දාලා ඇනලිටික්ස් ට්‍රැක් එකක් දාලා මේ වගේ ෆෝල්ඩර්ස් කරලා කලර් කරලා ප්‍රොජෙක්ට් එක හදාගන්න සෑහෙන වෙලාවක් යනවා. පිටමු මේ විදිහට හදාගන්න මට පැය භාගයක් පැය ගියා කියලා. හැබැයි ඔයාලට එකෙන් වාසියක් තියෙනවා. ලොකු වාසියක් තියෙනවා. මොකද හේතුව නැත්නම් ඔයාලට පැය භාගේ හැමදාම වියදම් කරනවා. ඔයා කාලේ ප්‍රොජෙක්ට් එක ඕපන් කරන සැරයක් ගන්න. ඉතින් මේක එහෙම නෙමෙයි මේක එකපාරක් කරගත්තාම ඔයාලට ප්‍රොජෙක්ට් ඉවරනකම්ම හරිම ස්පීඩ් එකෙන් වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඒක බලමු කොහොමද මේක කරන්න කියලා. හරි. මේක ගත්තාම මුලින්ම පෙන්නන්නම් මේ ට්‍රැක්ස් වලින් මුලින්ම තියෙන ඔරිජිනල් ස්කේල් එක. මෙහෙම අතන කතන්දර ඇවිල්ලා වෝකල්ස් රෙකෝඩ් කරද්දී වෝකල් රෙකෝඩ් වෙන්නේ හරිම පොඩි පාර්ට්ස් විදිහට සහ අපි මේ රෙකෝඩ් කරන ඉන්ස්ට්‍රුමන්ට් වල පොඩි පාර්ට්ස් තියෙනවා. ඉතින් ඒවා මට ට්‍රැක් එක ඉදිරියට කරගෙන යද්දි හරි කරදරයි. ඒ කියන්නේ ට්‍රැක්ස් 4ක් 5ක් තමයි වෝකල්ස් ගොඩක් මම අරන් තියෙන්නේ. ඉතින් ඒ වගේ වෙලාවට මට මේක ඉදිරියට මික්සින් එක කරගෙන යන්න අමාරු වෙනවා. මම මොකද කරන්නේ? ඒ ටික ඔක්කොම එක ට්‍රැක් එකක් විදිහට අරගෙන තමයි ඉස්සරහට කරගෙන යන්නේ. හැබැයි මම අර පරණ කලින් ඔරිජිනල් රෙකෝඩ් කරපු වෝකල්ස් ඉන්ස්ට්‍රුමන්ට්ස් මයි ප්‍රොජෙක්ට් එකෙන් අයින් කරන්න හැමම තියාගෙන ඉන්නවා. හේතු දෙකක් තියෙනවා. එක බැරි වෙලා හරි මොනවා හරි වෙලා මගේ අතින් අරක පස්සේ මම රෙන්ඩර් කරපු එකක් මගේ අතින් නැති වුණොත් සහ ඒකේ ටයිමින් මොනවා හරි වෙනසක් වෙලා තිබ්බොත් එහෙම මට ඔරිජිනල්ස් වලින් ටැග් කරගන්න පුළුවන්. ඔය වගේ මොකක් හරි ලොකු වෙනසක් වෙලා තිබ්බොත් මට ඒක ඔරිජිනල්ස් වටිනවා. අන්න ඒ හින්දා මම මේක තියාගෙන ඉන්නේ ඒ වෝකල්ස් වල ඉන්ස්ට්‍රුමන්ට්ස් VST ප්ලේ කරපු වගේ ඔරිජිනල්ස් මම තියාගෙන ඉන්නවා රෙන්ඩර් කරන අමතරව. හේතුව මොකක් හරි නෝට් එකක් එහෙම වෙලා තිබ්බොත් මට ටැග් ගාලා ඒකෙන් එඩිට් කරලා වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය හේතු දෙක නිසා තමයි මම ඔරිජිනල්ස් එනම තියාගෙන ඉන්නේ. ඔක්කොම මියුට් කරලා වෙනම ෆෝල්ඩර් එකකට දාලා මම තියාගෙන ඉන්න ඔරිජිනල්ස් කියලා. හරි. ඊළඟට මූලිකම දේ අමතක කරන්න. ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් ඊට අමතරව මම මුලින්ම අරන් තින්නේ arranger track කියන එක. මෙන්න මේ arranger track කියන එක Cubase එකේ feature එකක් විදිහට දීලා තියෙනවා. ඔයාලට සින්දුව arrange කරගන්න ලේසි වෙන්න. මෙහෙමයි. මේ මම use කරන විදිහ. තව කෙනෙක් තව විදිහට use කරන්න පුළුවන්. හැබැයි මම කියන්නේ මේ ක්‍රමේ ලේසි. ඔයගොල්ලෝ try කරලා බලන්න. හරි. සින්දුවක් ගත්තාම ඕන කෙනෙක් දන්නවා ඒකේ ප්‍රධාන කොටස් ටිකක් තියෙනවා. intro එකක් තියෙනවා, chorus එකක් තියෙනවා, interlude එකක් තියෙනවා, verse එකක් තියෙනවා. ඔන්න ඔය විදිහට යනවා. අපෝ interlude එනවා, chorus එනවා. ඔය විදිහට ඉස්සරහට සින්දුවක flow එකක් තියෙනවා. සින්දුවක structure එකක් තියෙනවා. ඕන සින්දුවක structure එක තියෙනවා. එතකොට අපි සින්දුව කරන්න කලින් අපි ගාව එක්කෝ notation sheet එකක් තියෙනවා. එහෙම නැත්නම් අපි මේ සින්දුව අහලා අපි දන්නවා මේ තැන් ටික තියෙන්නේ කියලා. එතකොට මම මුලින්ම කරන්නේ මුලින්ම ඇත්තට මම කරන්නේ කෝඩ් ට්‍රැක් එක දානවා. මේ කෝඩ් ට්‍රැක් එක දාගන්න. ඒක arrange track එක දාගෙන නෙමෙයි. කෝඩ් ට්‍රැක් එකක් මම ඕපන් කරනවා. මෙතන right click කරාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. කෝඩ් ට්‍රැක් කියලා කෝඩ් ට්‍රැක් එකයි දාන්න පුළුවන්. ඒකයි දැන් මගේ fade out වෙලා තියෙන්නේ මේක. හැබැයි ඔයා කෝඩ් ට්‍රැක් එකක් දැම්ම නැත්නම් මේක වට මෙතන පේනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට කෝඩ් ට්‍රැක් එකක් දාගන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ his track එකක් එන්නේ. මේක උඩ ඔයාලට පුළුවන් වගේ pen tool එක අරගෙන මෙන්න මේ විදිහට pen tool එක අරගෙන මේක උඩ වගේ codes ඇඳගන්න. ඔන්න විදිහට කෝඩ්ස් ගන්න පුළුවන්. එතකොට මේකේ x එකක් කතරයක් වැටෙන්නේ. ඒ කියන්නේ මෙතන කිසිම කෝඩ් එකක් දැන් සයින් කරලා නැහැ. දැන් මට පුළුවන් මෙතන මට ඕන කෝඩ් එක දාගන්න. මම හිතුවා මට මේකට C image එකක් ඕනේ කියලා. ඔන්න ඉතින් මට C image එකක් දාගන්න පුළුවන්. එතකොට මේකේ වාසිය තමයි එක අපිට ගයිඩ් එකක්. ප්ලේ කෙනෙක් ආවම එයාට අපිට අපව sheet notations දෙන්න ඕනේ නැහැ. කෙලින්ම කෝඩ්ස් ටික පෙන්වන්න පුළුවන් මේකේ. එයාට ඩිස්ප්ලේ එකක් දීලා ඉස්සරහ වාඩි කරලා එයාට ප්ලේ කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ගානට මේ කර්සර් එකත් එක්ක කෝඩ්ස් ටික පේනවා. එයාට ප්ලේ කරන්න පුළුවන්. හරිම ලේසි. අනිත් එක ට්‍රැක් ඉස්සරහට කරගෙන යද්දී අපිට යටින් කෝඩ්ස් ටික උඩින් කෝඩ්ස් ටික වැටලා තියෙනවා බලා ගන්න පුළුවන්. මොකක් හරි වෙනසක් කරනවා ටැග් ගාලා වෙනස් කරගන්න පුළුවන්. ඊටත් අමතරව සමහර ඉන්ස්ට්‍රුමන්ට්ස් අපිට මේ කෝඩ් පෑඩ් එකේම ප්ලේ කරගන්න පුළුවන්. උදාහරණයක් පෑඩ්ස්, පියානෝ එකක පන්ච් එකක් ඔන්න ඒ වගේ දේවල්
අපිට මේ කෝඩ් පෑඩ් එකේ මැදලා දාලා ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් ඔන්න වගේ දේවල් ටිකක් තියෙනවා. කෝඩ් පෑඩ් එකේ මීට කලින් වීඩියෝ කතා කරලා තියෙනවා සම්පූර්ණයෙන්ම. ඒක බලන්න. බලන්න නැත්නම් බලන්න, දන්නේ නැත්නම් බලන්න. එතකොට ඔයාලට කෝඩ්ස් මේ කෝඩ් ට්‍රැක් එක ගැන සහ කෝඩ් පෑඩ් එක ගැන හොඳ අයිඩියා ගන්න පුළුවන්. අද මම කතා කරන්නේ සබ්ජෙක්ට් එකේ නේ. මම කතා කරන්නේ අද මේ වැඩේ වර්ක් ෆ්ලෝ එක ලේසි කරගන්න විදිය ගැන. ඉතින් ඔන්න විදිහට ඔයාලට පුළුවන් කෝඩ්ස් දාගන්න. ඒ විදිහට මම මේ සින්දුවේ කෝඩ්ස් ටික ඔක්කොම දාගෙන තියෙනවා. ඔයාලට පේනවද? මෙන්න මේ විදිහට. මම මේකේ මුලින්ම කරේ ඉන්ට්‍රොඩක්ෂන් එකට යන කෝඩ්ස් ටික දාගත්තු එක. මම අහලා බැලුවා ඒකේ තියෙන නොටේෂන් ෂීට් එක බැලුවා. ඒ එකක් ඊ එකක් අපව ඒ එකක්. එච්චරයි. හරි. ඒ විදිහට මම මේ කෝඩ්ස් තුන මේ බාස් වලට හරියට බලලා දාගත්තා. මෙහෙමයි මේ කෝඩ් එක බාරයක් උඩ නෙමෙයි න හරියට වැටෙන්න ඔයාලට පුළුවන් ඔය කීබෝඩ් එකේ J එක ඔබලා මෙතනින් grid එක off කරලා දාලා වෙන තැනකට දාන්න. එහෙමත් නැත්නම් ඔයා J එක on ඒක ඔබලා මේ grid එක on වෙලා තිබ්බොත් එහෙම ඔයා දාන කෝඩ්ස් ඔක්කොම එන්න හරියට බාස් වල සමහර කෝඩ්ස් ඉන්න බාස් මැද්දේ වැදෙන ඒ වගේ වලට වෙනවා. grid එක off කරලා දාලා ඒ කෝඩ්ස් බාස් මැද්දට දාගන්න. හරි. දැන් ඔන්න විදිහට මම කෝඩ්ස් තුනක් දාගත්තා. ඊට පස්සේ මම දන්නවා හරියට ඉන්ට්‍රෝ එක ඉවරයි. ඊට පස්සේ මම arrange track එකක් දාගන්නවා. arrange track එකේ තර වගේ pen tool එක අරගෙන අදින්න පුළුවන්. ඉතින් pen tool එක අරගෙන මෙන්න මේ විදිහට අද ගන්න පුළුවන් වාට බාස් ගන්න. right. ඊට පස්සේ මෙන්න මේ වගේ කොටුවක් ඇතිවෙනවා. මේ කොටුවට rename කරන්න පුළුවන්. මෙතන උඩ තියෙනවා ඒකේ name කියලා. මම දානවා ABC කියලා. දැන් වාට පෙන්නනවා නම්. ඊට පස්සේ මේක යටින් codes එක තියෙනවා. අන්න ඒ විදිහට මම intro එක හදාගෙන තියෙනවා. මේ තියෙන මම මේ විදිහට හදාගත්තු intro එක. ඊට පස්සේ මම දන්නවා chorus එක කියන codes ටික. ඊට පස්සේ මම chorus එක පොඩ්ඩක් play කරලා අහලා බලලා original song ගන්න වාට sheet එක බලලා මේ විදිහට bass වලට අනුව chords එක දාගෙන යන්න පුළුවන්. ඊට එකපාර play කරගෙන හරිද කියලා හරිනම් කෙලින්ම වට ඇඳ ගන්න පුළුවන්. chorus එක මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒකත් rename කරගන්න පුළුවන් chorus කියලා. ඔය විදිහට සින්දු දින හැම පාර්ට් එකම මේ වගේ ඇඳගත්තාම ඔයාලට හරිම ලේසි. ඒතකොට ඔයා දන්නවා සින්දුවේ සම්පූර්ණ ස්ට්‍රක්චර් එක දැන් හැදලා ඉවරයි. ඔයා arrange track එකක් දාලා ඊට පස්සේ chord track එකක් දැම්මට පස්සේ මුළු සින්දුවේ ස්ට්‍රක්චර් එක හැදලා ඉවරයි. දැන් හරිම ලේසි ඉස්සරහට කරගෙන යන්න වැඩි. දැන් දන්නවා මොන විදිහට ඊළඟට එන්නේ මොකද්ද ඊළඟට එන්නේ මොකද්ද chords ටික මොකද්ද කිසිම ප්‍රශ්නයක් නැතුව ඕන play එකකට ඇවිල්ලා ටග් ගාලා මේක බලාගෙන play කරන්න පුළුවන්. sync කරන්න පුළුවන් ලේසි. ඔයාලට වැඩේ කරගෙන යන්න ලේසි. හරි. එතකොට මේ දෙක මුලින්ම දාගන්නවා track එකක් හදද්දි. ඊට පස්සේ මේවා කලර් කරන එක. දැන් මේ ඉන්ස්ට්‍රුමන්ට්ස් ගහපු පිළිවෙලට නෙමෙයි මේ තියෙන්නේ. මෙහෙම තිබ්බා කියන එකේ තේරුම මුලින්ම බේස් ගහලා ගිටාර්ස් ගහලා පියානෝ and pads ගහලා බීට්ස් ගහලා vocals record කරා කියන එක නෙමෙයි. මේ හැටකට මාරුලා තියෙනවා. හරි. එතකොට මම මතක විදිහට මම මුලින්ම ගැහුවේ pads and piano කියන ටික. ඒ කියන්නේ මෙන්න මේ ටික. ඒක දැන් බලන්න ෆෝල්ඩර් එකක් ඇතුලේ තියෙන්නේ. මේ ෆෝල්ඩර් එක මම දිගහැරලා පෙන්නන්න. ඔන්න විදිහට මේ ෆෝල්ඩර් එක ඇතුලේ tracks තුනක් තියෙනවා. මේක pads අනිත් දෙක piano දෙකක්. එකක් piano chord punch එක අනිත් එක piano pattern එකක්. එතකොට ඇයි මම ෆෝල්ඩර් ට්‍රැක් එකක් ඇතුළට මෙහෙම දාලා තියෙන්නේ. එතකොට තමයි මේ නැත්තම් මේ ෆෝල්ඩර්ස් ටික දිගහැරියොත් ඔය බලන්න මොන විදිහට තියෙනවා. හරි. ට්‍රැක්ස් මෙච්චරක් තියෙනවා. එතකොට තව තියෙනවා. සෝරි. ඔච්චරක් තියෙනවා. දැන් කවුරු හරිලා මට කිව්වොත් එහෙම අන්නර පියානෝ එක පොඩ්ඩක් වැඩි කරන්න ඕනේ. එහෙම නැත්නම් ඒ පියානෝ එකේ මොකක් හරි අවුලක් තියෙන මැද හරි පොඩ්ඩක් ට්‍රැක් එක පෙන්වන්න කියලා. මම මේකේ ගිහිල්ලා හොයන්න ඕනේ පියානෝ එක. වෙන ඉන්ස්ට්‍රුමන්ට් එකක් උනත් ඒ ටිකම තමයි. ඉතින් එහෙම වෙන්න තියාගන්න එපා. හරිම ලේසියෙන් ටග් ගාලා වගේ ප්‍රොජෙක්ට් එක හරහා යන්න පුළුවන්කම ඔයාලට තියෙන්න ඕනේ. ඉතින් අන්න ඒ දෙයට තමයි මම ෆෝල්ඩර් ට්‍රැක් කියන එක පාවිච්චි කරලා තියෙන්නේ. මෙහෙමයි. මෙතන right click කරලා add track එකක් දීලා ඔයාලට පුළුවන් මෙතන add folder track දෙන්න. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ මෙතනින් පුළුවන් මේකට නමක් දෙන්න. මම මේකට දෙන්න නම violins කියලා. violin. right. ඔයාලට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට violin කියලා folder track එකක් ගන්න. දැන් මම ගන්නවා audio tracks. අපි හිතමු 3ක්. මේ තුනම violin. ඔන්න විදිහට violin කියලා folder tracks 3ක් තියෙනවා. අපි මේ තුනේම record කරලා කියලා හිතමු. මොනවා හරි පාර්ට් එකක් ඔන්න විදිහට මම record කරලා තියෙනවා. හරි. දැන් එතකොට මට මේක මෙහෙම තියෙන කරදරයි. violin 1, violin 2, violin 3 කියලා මෙතන තුනක් තියෙනවා. මේක මෙහෙම තියෙන මට හරි කරදරයි. මොකද මේ ටික තැන් තැන් වල තියෙන. ඒතර මට violins ටික එක ළඟ එක තැනක තිබ්බනම් හරිම ලේසියි. ඒ නිසා මම මේක තුන folder track එකකට දාන්න කල්පනා කරනවා. ඊට කලින් මම මේකට color එකක් දෙනවා. මෙන්න මේ විදිහට track එක click කරලා මෙතන මේ චූටි තලෙන් ගිහලා වඩ පුළුවන් color එකක් දෙන්න. මෙන්න මේ පාට. ඒතර violins ඔක්කොටම එක පාටක් තමයි දෙන්න යන්නේ. ඔය විදිහට. ඊට පස්සේ violins එකට අදාළ folder track එක මේකම folder track එකක් normal open කරගෙන ඒකටත් ඒ පාටම දෙන්න. ඊට පස්සේ මේ tracks ගොඩක් තියෙනවා නේද පුළුවන් බලන්න click කරලා shift එක ඔබලා අන්තිමේ click කරන ඉතින් ඔක්කොම මැද ටික ඔක්කොම select වෙනවා. මේ මැදගෙන ගිහලා ඒක ඇතුළට දාන්න. දැන් මම folder එක වහපු ගමන් violins ටික ඒක ඇතුළේ තියෙනවා. දැන් ඕන වෙලාවට මට මේක අරලා බලන්න පුළුවන් නැත්නම් ආපහු වහලා දාන්න පුළුවන්. ඔන්න විදිහට folder track එකක් දාලා color කරලා rename කරන්න. ඊට පස්සේ වඩා හරිම ලේසි. ඒ instruments හොයාගන්න tag දාලා project එකක් ඇතුළේ තියෙන ඔන්න ඔය දෙයට තමයි මම folder track කියන එක use කරන්නේ. ඒ විදිහට මේ bass එක නම් වෙනම තියෙන්නේ. ඒක instrument එකක් නිසා. හැබැයි guitars ටික ඔක්කොම මේක ඇතුළේ තියෙනවා. ඊට පස්සේ අපි බැලුවාම beats ටික ඒ beats ටික හවු පාට අරන් මම ඔක්කොම instruments වල sounds මේක ඇතුළේ තියෙනවා. ඊට පස්සේ vocals ටික ඔක්කොම මෙන්න විදිහට කොළ පාට ලස්සනට වෙනම තියෙනවා. harmonics ටිකක් තියෙනවා. main vocal එක
උඩ තියෙනවා. ඊට පස්සේ effect channels ටික වෙනම තියෙනවා. effect channel මොකක්ද දන්නවද? ඇරියම automatically group channel group track එකක් ඇතුලේ folder එකක් ඇතුලේ තමයි වැටෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙනවා group tracks ටික. ඒ ටිකත් වෙනම folder එකක් ඇතුලේ තියෙනවා. දැන් මම පෙන්නන්නම් group track කියන්නේ මොකක්ද කියලා. මම මේකේ vocals ටික ඔක්කොම assign කරලා දෙන එක group track එකකට මම යන්නම් මේක mix console එකට. right මෙන්න මේ mix console එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් vocals ඊට පස්සේ audio 1 audio 2 audio 3 audio 4 කියන්නේ මේකේ harmonics vocals ටික backing vocals ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ vox main කියන එකක් ඒ කියන්නේ මේ vocal එක හැබැයි මෙතන backs කියලා තියෙනවා backing vocals ඒ කියන්නේ 1 2 3 4 කියන හතර මම මේකේ levels අඩු කරොත් මෙන්න මේ හතරේම levels එකපාර අඩු වෙනවා ඒ කියන්නේ මේ හතර මෙතනට assign වෙලා තියෙන්නේ මේ හතරම group track එකක් තමයි මේ තියෙන්නේ එතන මේ main vocal එකට මම group එකක් කරන් තියෙන එක තමයි මේ vox main කියලා තියෙන. ඉතින් ওই විදිහට දැන් මේකේ අපි drum එකක් යන්නේ නැහැ. හැබැයි drum එකක් තියෙනවා. අපිට drum එකේ pass ටික ඔක්කොම අරන් ඒකට group track එකක් දෙන්න. ඒකට වඩා හරියම ලේසියෙන් drum එකේ සද්දය අඩු වැඩි කරගන්න පුළුවන්. එක fader එකකින්. ඒකට drum එකේ part වෙන වෙනම අඩු වැඩි කරන්න වෙනවා. මෙහෙම කරගත්තාම එහෙම වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඕක තමයි Cubase එකේ දීලා තියෙන ටිකක් අපිට මේ වැඩේ ලේසි කරගන්න දීලා තියෙන feature ටිකක් විශේෂයෙන්ම folder track එක සහ arranger track එක සහ chord track එක. chord track එක නම් ඇත්තටම අපිට ප්ලේන් වලටත් බලපානවා. හැබැයි arrange track එකයි fold track එකයි විශේෂයි. ගොඩක් නතුන ප්‍රශ්න තියෙන arrange track එක ගොඩක් අය පාවිච්චි කරන්න try කරලා බලන්නෙත් නැහැ. මේ මොකද්ද කියලා හොයන්න යන්නෙත් නැහැ. ඉතින් ඒ නිසා දැනගන්න arrange track එක කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. මේකෙන් ඔයාලට මේ විදිහට structure එක හදා ගන්න පුළුවන්. සින්දුවකට මේ ඕන දෙක වා සමහර විට short film එකක් වෙන්න පුළුවන්, introduction video එකක් වෙන්න පුළුවන්. ඒ ඕන දෙක chapters වෙන් කරලා ලස්සනට ඔයාලට මේ වගේ හදා ගන්න පුළුවන් arranger track එකෙන්. ඒකට හරියම ලේසියෙන් වැඩේ කරගන්න පුළුවන්. හිතන්න කවුරු හරි එනවාට interlude එක play කරලා දෙන්න. ගිටාරිස්ට් කෙනෙක් කියලා අපි හිතමු. ඒතර වාට සින්දු සම්පූර්ණයෙන් අහලා තමයි ඉන්ටර්ලූඩ් එක හොයාගන්න වෙන්නේ. මෙන්න මෙතන ඉන්ටර්ලූඩ් එකේ තියෙන ඊට පස්සේ තමයි ඒක ලූප් කරලා යන්න දෙන්නේ. දැන් මෙහෙම නෑ. වාට කෙලින්ම මෙතන දන්නවා ඉන්ටර්ලූඩ් එකේ තියෙන්නේ කියලා. ඔන්න ඔය විදිහට ඒක සිලෙක්ට් කරලා ලූප් කරලා දෙන්න පුළුවන්. හරි. දැන් වාට ඒක ආපහු රීසයිකල් වෙනවා. ආපහු ප්ලේ වෙනවා. රීප්ලේ වෙනවා. ඉතින් මේ යාට පුළුවන් ආපහු ඒක අහගෙන ප්ලේ කරන්න. කිසිම ප්‍රශ්නයක් නෑ. හැබැයි හිතන්න උතර arrange track එකක් තිබ්බේ නැත්නම් වා මේක සෑහෙන තැනක අහලා හරි මෙතනින් පටන් ගන්න මෙතනින් තව ඉන්ටර්ලූඩ් එක ඉවරනේ කියලා ඊට පස්සේ තමයි ලූප් කරන්න වෙන්නේ. හැබැයි මෙහෙම කරාම ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ටග් ගාලා දානවා මේ බාර් කියන මෙතෙන්ට තමයි ඉන්ටර්ලූඩ් එක තියෙන්නේ. ඒ ටික ටග් ගාලා වාට මේ විදිහට සයිකල් කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ ෆීචර්ස් ගොඩකට මෙන්න මේ arrange track එක පාවිච්චි කරන්න පුළුවන්. ඒක අනිවාර්යෙන් යූස් කරන්න. චුට්ටක් කම්මැලි වැඩක්. මොකද මේක මේ හරිය අමාරු වෙනවා දින්න ඕනේ බාස් කරන්න ඕනේ කරදරයි. හැබැයි කරගත්තොත් හරිම ලේසි project එක කවදා හරි දවසක ඔයා තව අවුරුද්දකින් මේ project එක ආපහු open කරා. ඔයා දන්නවා මේක තියෙන විදිය කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ මුකුත් නැතුව කරත් එහෙම ඔයාට සිංදුව මතකත් නැහැ, තිබ්බ තැන මතකත් නැහැ. හරිම ප්‍රශ්නයකට එනවා. කාලයක් ගිහලා project එක open කරලා සහ මේ වගේ project එකක් බය නැතුව වල තව කෙනෙක්ට hand over කරන්න පුළුවන්. ඕන කෙනෙක්ට මේ seat එක එල්ල වාඩිලා මේ project එක mix කරන්න පුළුවන්, master කරන්න පුළුවන්. මොකද එයා දන්නවා මේක බැලුවාම හරිය මේක standard විදියට තියෙන කිසිම ප්‍රශ්නයක් නැහැ. අර මේක බැලුවාම තේරෙනවා. හැබැයි ඔයාගේ project එක එහෙම නෙවෙයි නේද? ඒක පොඩි ප්‍රශ්නයක්. තව කෙනෙක්ට කරන්න පුළුවන් විදිහට තව කෙනෙක්ට ඒ සීට් එකේ වඩනු තේරෙන විදිහට ප්‍රොජෙක්ට් එකක් කරන්න ලස්සනට පිළිවෙලට කරන්න. ඒතර ඔයාලට වැඩි කරගෙන ලේසි. බලන කෙනෙක්ටත් වැඩි බැලුවම ලස්සනයි. මේ විදිහට කලර්ස් යූස් කරලා ලස්සනට කරගෙන යන්න පුළුවන් වැඩ. ඉතින් මෙන්න මේ වගේ ෆීචර් ටික මම කතා කරේ මේක වැදගත් වෙන නිසා. මොකද ප්‍රැක්ටිකලි මේ දේ කරන්න ගියාට පස්සේ අපිට ඇති වෙන පොඩි ප්‍රශ්න ගොඩකට මෙන්න මේ වගේ චූටි විසඳුම් මේක ඇතුලේ තියෙනවා. අපි යූස් කරන්න තියෙයි ප්‍රශ්න. ඉතින් ඔයගොල්ලෝ අද ඉඳන් මේවා යූස් කරන්න, මේවා හොයලා බලන්න. සහ ඔයගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් වලදී හරියට පිළිවෙලෙන් ලස්සනට කරන්න මෙන්න මේ වගේ. එතකොට ඔයාලට පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව වගේ වැඩ ටික කරගෙන යන්න. ඉතින් ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් මම ආයෙත් කියනවා subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් දැනගන්න, share කරන්න. Thank you.